Hi guys, welcome back to my channel. ඔන්න ඉතින් අදත් ඕගලන්ට පුංචි වීඩියෝ එකක් කරන් ආවා. අද වීඩියෝ එකකින් ඕගලන්ට මම ගේන්නේ බේසිල් කොළ වලින් කොහොමද පේස්ට් එකක් හදාගන්නේ කියලා. ඉතින් ගොඩක් අය දන්නවත් ඇති මේක පිට රටවල් වල නම් හරිම ජනප්‍රියයි. මෙහෙනම් අපි කියන්නේ පේස්ටෝ කියලා. ඉතින් මේක පාස්තා එක්ක කලවම් කරලා කන්න පුළුවන්, පීට්සා එක්ක උනත් කන්න පුළුවන්. මම නම් පාස්තා සෝස් එකට චුට්ටක් කලවම් කරනවා. හරිම රසයි. ඉතින් මේකේ මේන් ඉන්ග්‍රීඩියන්ට් එක තමයි බේසිල් කොළ. ඉතින් බේසිල් කියන්නේ මේ ඉතාලි ජාතිකයන්ට නැතුවම බැරි හර්බ් එකක්. ඉතින් අපි ලංකාවේ කරම්පේ කරපිංච පාවිච්චි කරනවා වගේ මෙයාලා පාවිච්චි කරනවා මේ බේසිල් කොළ කෑම රස ගන්නවන්න. ඉතින් මේක අපිට හදා ගන්න ඕන වෙනවා බේසිල් කොළ, පයින් නට්ස්, ගාලික්, ලුණු, පෙකොරිනෝ චීස්, පාර්මිජානෝ රෙජානෝ චීස්, ඒ වගේම ඔලිව් ඔයිල්. ඉතින් ඔයාලට මේ පයින් නට්ස් එහෙම හොයාගන්න බැරි නම් කජු ගන්නත් පුළුවන්. ඒ වගේම වෝල්නට්ස් ගන්නත් පුළුවන්. මම නම් අද වෝල්නට්ස් උයි පයින් නට්ස් උයි කලවමේ තමයි ගත්තේ. ඉතින් දැන් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මුලින්ම කරන්න ඕනි බේසිල් කොළ ටික නැටි වලින් සුද්ධ කරලා අරගෙන හොඳට සෝදලා වේල ගන්න ඕනි. මම නම් සලාඩ් ස්පිනර් එකට දාලා තමයි වේල ගත්තේ. ඉතින් ඊට පස්සේ අපි කරන්න ඕනි ෆුඩ් ප්‍රොසෙසර් එකට බේසිල් කොළ ටික දාලා ඒකටම පයින් නට්ස් ටිකක් දාලා ගාලික් ටිකක් දාලා පොඩ්ඩක් ඉතින් අඹර ගන්නවා. මේ වෙලාවේ සම්පූර්ණයෙන්ම අඹරෙන්න අවශ්‍ය නැහැ. ඊට පස්සේ කරන්නේ ඒකටම අපි පාමසන් චීස් ටිකයි පෙකොරිනෝ චීස් ටිකයි දාලා අපිට මේ වෙලාවේ ලුණුත් එකතු කරන්න පුළුවන්. ඊට පස්සේ ග්‍රයින්ඩ් කරන්න දානවා අපහු. ඉතින් මේක ටික වෙලාවක් අපි ග්‍රයින්ඩ් කරාට පස්සේ අපිට පුළුවන් ඔලිව් ඔයිල් එකතු කරන්න. ඉතින් ඔලිව් ඔයිල් ටික එකතු කරනවා. මම කියපු මුළු සම්පූර්ණ ප්‍රමාණයම එක්කහු කරන්න ඕනි ඔලිව් ඔයිල් ටික. ඉතින් එතකොට අපේ ලස්සනට මේ පේස්ටෝ එක හැදිලා එනවා. ඉතින් මේ පේස්ටෝ එක ඇත්තටම පාරම්පරික විදියට හදනවා නම් ඉතින් කලින් මෙහෙ හදලා තියෙන්නේ ගල් වංගෙඩියේ. ඉතින් දැන් නම් ඉතින් හැමෝම මේ ලේසියට ෆුඩ් ප්‍රොසෙසර් වල ග්‍රයින්ඩර් වල එහෙම හැදුවට ඉතින් මේ විදියට තමයි මෙහි අය හදලා තියෙන්නේ. ඉතින් මොකද මේකේ අර දැන් තලේ රත් වෙනකොට මේකේ පාට පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් ඒකට අයිස් කැට දෙක තුනක් දාලා එක සැනේම ග්‍රයින්ඩ් කරගන්න. එතකොට ලස්සනට පාට තියෙනවා. මට අද අමතක වුණා ඇඩ් කරන්න. ඉතින් මම දැන් ඕගලන්ට කියන්නම්. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්තු බේසිල් කොළ පේස්ටෝ එක. ඉතින් මම දැන් ඕගලන්ට කියන්නම් මේක මම කොහොමද වින්ටර් එකට ගන්න කල් තියාගන්නේ කියලා. ඉතින් අපිට සමයකේ ඕන තරම් බේසිල් වගා කරන්න පුළුවන් වුණාට වින්ටර් එකේ අපිට හරි අමාරුයි වගා කරන්න. මොකද අවුව නැති හින්දා. ඉතින් මම කරන්නේ මේ විදියට බේසිල් පේස්ටෝ එක හදලා අයිස් කැට එන ට්‍රේ එකට අයිස් කියුබ් ට්‍රේ එකට මේ විදියට ඔක්කොම පුරව ගන්නවා. පුරවගෙන ඉවර වෙලා අපිට පුළුවන් මේක ෆ්‍රීසර් එකට දාන්න පැය දෙකක් තුනක් හොඳට ෆ්‍රීස් වුණාට පස්සේ මම කරන්නේ වෙනම කන්ටේනර් එකක් අරගෙන ඒ ටික ඒ කන්ටේනර් එකට දාලා අවශ්‍ය වෙලාවට පාවිච්චි කරනවා. ඉතින් හරිම ලේසි. අපි කොහේ හරි ගමනක් ගිහිල්ලා ආවම අපිට ගොඩක් වෙලා ඉතින් උය ඉන්න මහන්සි නම් අපිට පුළුවන් පාස්තා ටිකක් දැම්මුවා. මේකෙන් කියුබ්ස් 3-4ක් දාගත්තා, කලවම් කරා කෑවා. ඉතින් ওই විදියට තමයි. ඉතින් මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට කැමති වෙයි කියලා. ඉතින් හොයාගන්න පුළුවන් නම් මේ ඉන්ග්‍රීඩියන්ට්ස් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඉතින් ඇත්තටම හරිම රසයි. ඔයාලා ඇත්තටම කැමති වෙයි. ඉතින් මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාන්න. මොන හරි දැනගන්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් ඉතින් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell button එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ගිහිල්ලා එන්නම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. ciao.